අලෝ යාළුවනේ ඔන්න ආව තවත් වීඩියෝ එකකින් හැමදාම එන එක නේ අදත් වීඩියෝ එකකින් ඇවිල්ලා තියෙන්නේ අද කියලා දෙන්න යන්න ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්නයක් සමහර කට්ටිය කියන උඹේ වයිජිකලේ දුම දානවා කියලා එතකොට ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්නය මොකටද මේ දුම දාන්නේ ඈ එතකොට ආය කල්පනා කරනවා මගේ එන්ජින් එක සවුත් වෙලා තියෙන එක තමයි දුම දාන්නේ එතකොට ආය සමහර කලාවට කියන දේවල් වයිජිකලයක් ගන්න ගියා කියලා හිතනවා සේල් එකට ගන්න ගියාම දුමක් දානවා වයිජිකලේ එතකොට ඒ දුම මොකද්ද? ඔයගොල්ලෝ දන්නේ නැහැ ඒක. හරිද? එතකොට ඒ දුම ගැන දන්නේ නැතුව ඔයගොල්ලෝ බයිසිකල් ගන්න ගිහිල්ලා යන්නේ නැහැ. ඒකෝ ගෑරේජ් බාස් කෙනෙක් එක්කයි යන්න ඕන. ඉතින් ඒ වලට එහෙම අරන් ගියාම එතකොට යාට ගානක් දීලා ලොකු වේදමක්. ඉතින් දුම් වර්ග තුනක් තියෙනවා. ඒ තුන මොකද්ද කියලා තමයි කියලා දෙන්න යන්නේ. මම මේකත් ස්ටාර්ට් කරලා බලන්න මේක මම මේකට ඉස්සෙල්ලා ස්ටාර්ට් කරලා බලුවේ නැහැ මොන දුමක් දෙන්නේ කියලාවත්. මේකේ එන දුමත් බලමු. එතකොට ඒ දුම් වර්ග තුනක් මොකද්ද කියලා කියලා දෙන්න. ඔයගොල්ලන්ට හැමදාම වගේ කියන්න තියෙන්නේ අපිට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා අපි subscribe කරලා අපි ඉදිරියට අරන් යන්න කියලා තමයි කියන්න තියෙන්නේ මේක start කරලා අපි video එකට යමු දැන් ඔයගොල්ලෝ දකින්න ඇති මේකේ සාමාන්‍ය දුමක් යන්නේ මම වීඩියෝ එක ගහන්න ගත්තොත් ප්ලේන් එකක් යනවා මම. හරිද? මේ මේ මයි දැන් වීඩියෝ 3-4ක් ගහද්දි හැම වෙලේම ප්ලේන් යනවා. දැන් මේක මම ස්ටාර්ට් කරලා බලුවා. ස්ටාර්ට් කරලා බලපුවාම මේක එන්නේ සාමාන්‍යයෙන් කළු දුමක්. ලාවට. හොඳටම නේ මේ කළු දුමක් වුණාම මේකේ සයිලන්සරෙන් නිකම් දුම ගුලි ගුලි අන්න එහෙම යනවා නම් කළු දුමක් යනවා නම් මොකද්ද ඔයගොල්ලෝ හිතන්නේ? කළු දුමක් යනවනම් අනිවාර්යෙන් පිච්චෙන්නේ පෙට්‍රල්. ඒක ඔයාලා හොඳට මතක තියාගන්න. කළු දුම කියන්නේ පෙට්‍රල්. හරිද? එතකොට සුදු දුමක් යනවනම් ඔයගොල්ලෝ දැකලා තියෙන කළු දුම, සුදු දුම, නිල් දුම. ඔය දුම් ජාති තුනයි තියෙන්නේ. ඔය තුනෙන් කළු දුම තමයි පෙට්‍රල් පිච්චෙන දුම. සුදු දුම දාන්නෙත් ඔයිල් පිච්චෙනවට. ඒ කියන්නේ ඔයිල් සාමාන්‍ය ප්‍රමාණයට පිච්චෙනවට තමයි සුදු දුම දාන්නේ. බරපන්තියෙම ඔයිල් පිච්චෙනවනම් තමයි නිල් දුම දාන්නේ. හරිද? ඔය දුම් වර්ග තුනයි තියෙන්නේ. හරිද? ඉතින් ওই දුම් වර්ග තුන දගෙන තමයි මට කියලා දෙන්න ඕමනා වුනේ. මං ඉදිරියේදී ඔයගොල්ලන්ට බයිසිකල් සෙල් එකකින් ගිහින් ගන්නකොට බලන්න ඕන මේ බලන්න ඕන කාරණා ටිකක් මම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් අරන් එන්න. දැන්ට මං දුම් වර්ග තුන කිව්වා. ඔයගොල්ලන්ගේ බයිසිකලේ ගාවටත් ගිහිල්ලා ඔයගොල්ලෝ බයිසිකල් ස්ටාර්ට් කරලා රේස් කරලා බලන්න. කළු දුම දානනම් පෙට්‍රල්, සුදු දුම දානනම් ඔයිල් සාමාන්‍ය ගානට පිච්චෙනවා. නිල් දුම දානනම් ඔයිල් හොඳටම පිච්චෙනවා. ඕක තමයි කියලා දෙන්න ඕන උනේ. අපි subscribe කරලා bell icon එක දාලා තියාගන්න. හැමෝටම जय